බොට් මැච් ගහන්නේ. දැන් බෝම්බ වගේ පේනවද? මට මතක නෑ. කොල්ලා රැන්ක් එක කියලා ආවේ ආසාවෙන් ගහන්න ඕන. මේ මොන පම්කේ මැච් එකක්ද මේ? බොයිස්. අරේ හුකේ බායි. දෙපාර ඇහෙනවා බ්‍රදර් ඉස්පෙක්ට් එකේ අයගෙන්. ඕවා සාමාන්‍යයි බ්‍රෝ, මේ ගේම් එකේ ඕවනේ කේස් අපිට. ගේම් එකේ මගුලක් දෙන්නේ ඕක. මැච් එක ඉවරයි බ්‍රෝ, බලන්න දෙයක් නෑ ඉතින්. ඊළඟ ප්ලේයර් රෙඩි වෙන්න. ජනියා PC version ද ගහන්නේ? මමද මම PC version. ඒක මේ අයින් කරනවා කියන අයට අඬන්න කියලා තමයි කියන්නේ. අලා ඉඳා. මේ PC version එකේ බග් නෑ මොකුත් නේ, කන්ට්‍රෝල් බග් මොකුත් නෑ නේ. නෑ ඒක මහ හොඳයි. දෙන්න පුළුවන් ඉතින්. ගහනවා බං බැරි ගහනවා කෑ ගහන්න බං බොරුවට. ඔය තව ගහන උන් සෙට් එකේ තමයි බොරුවට කෑ කියන්නේ. අපෝ PC version කරගෙන අර වගේ. අම්මා හොදු වෙනවනේ. මෙන්න ලියෝ කෙනෙක් ඇවිල්ලා, ලියෝ කියන නම් කියන කට්ටිය පොඩ්ඩක් කේස්. මේ කාගේ හරි මයික් එකකින් හොඳටම කේස් වෙනවා. මං පවුලේ ශබ්ද ඇසෙනවා මට. ඕකේ බොයිස්, මං හිතුවේ බින්දුවේ තියලා හතක් ගහයි කියලා වැඩේ හරි ගියේ නෑ. වෙන ලියෝ ෆෝම් වුණා. මොකද්ද ලකාර් ගේම් ගොමි, ලකාර් ගොමි ලෝකේෂ් ගේමර් රෝණ කියලාද බොයි ලකාර්ද මොකද්ද ආයේ නැත්නම් වෙන එක කියනවා ලකාර් කියලා. අර තොණ්ඩේ ගේමර් දන්නවා, තොණ්ඩේ ගේමර් තමයි ඔය ඉන්දියාවේ රීජන් එකේ මං හිතන්නේ ගොඩක්ම රීජන් වල එහෙම ටොප් වල ඉන්නේ. PC PC. ඌ ඒ පාර UMP එකට බැහැලා. මොයේ මුන් සෙට් එකට ගහන්න UMP ඕනේ නෑ කොල්ලොන්ට. කොල්ලොන්ට ටික ඊසි එනවා. බොරු බලය අර හાર્ඩ් නෑ කියන්න එපා. ඉතින් මේ එක දැන් ඒක හරි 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 කාලා ඉන්නේ. First blood, double kill. අඩේ තවි උඟ කාලෙකින් උගේ එකෙත් ගහනවා. ඔය කස්ටමර්ස්ලා නේද මේ කොල්ලෝ? තවි කියන්නේ එයාද? පොඩ්ඩක් ඉන්න මට හොයාගන්න බෑ. තවි මල්ලි. Nice. Last man.